ඉතින් කොල්ලෝ සෙට් එක මොකෝ වෙන්නේ? ඉතින් ඔන්න ගොඩකාරකින් සුද්දවයිටි ගේම් ප්ලේ එකක් ඔයාලට අරන් ආවිල්ලා තියෙනවා. ඉතින් ඔයා බොටෙක්ද? එහෙම නැත්නම් ප්‍රෝ කෙනෙක්ද? ඉතින් මොකෙක් වුණත් කමක් නැහැ. ඉතින් මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඉතින් වැදගත් කාරණා මචං ගොඩක් කියන්න තියෙනවා. ඉතින් මේ දවස්වල මං chill එකේ ඉන්නේ. මොකද අපේ මල්ලි තමයි WhatsApp chat එක බලන්නේ. ඉතින් පොරත් බලනවා, මාත් බලනවා. ඉතින් දෙන්නම් බලන හින්දා මොකද අපෙන් ටොප් අප් කරගන්න විතරක් නෙමෙයි ඉන්නේ ගේම් එක සම්බන්ධ දේවල් ගැන දැනගන්නත් සෙට් එකක් එනවා. ඉතින් ඒ සෙට් එකටත් පුළුවන් විදිහට අනිවාර්යෙන් රිප්ලයි එකක් දෙනවම තමයි. ඉතින් අනිවාර්යෙන් විනාඩි 5ක් ඇතුළත ඔයාලට රිප්ලයි එකක් හම්බෙනවම තමයි. හරිද? ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේ ට්‍රික් එක යූස් කරලා බලන්න. ඉතින් ඔයාලා පීක් ලොක් ටවර් බහින්න නැතුව මේ සෙන්තෝසා පැත්තට බහින්න. ඉතින් මන්න ආස සෙන්තෝසා. ඉතින් හරිම සන්තෝසයි සෙන්තෝසා බැස්සාම. ඉතින් ලූට් තියෙනවා හොඳට. ඒ වගේ තමයි එනිමියෝ සෙට් වෙනවා. සෙට් වෙන්නේ නැතුව නෙමෙයි. හැබැයි හાર્ඩ් නෑ. හරිද? හાર્ඩ් නෑ. ඒ කියන්නේ ප්‍රෝලා නෙමෙයි මචං බහින්නේ පොඩ්ඩක් අර නෝමල් ප්ලේයර්ස් වලට තමයි බහින්නේ. ඉතින් ඒකින්ද බය වෙන්න දෙයක් නෑ. ඉතින් කොම්බෝ සෙට් එක මොකෝ වෙන්නේ? ඉතින් මේ දවස්වල ඉතින් පල්ලෙන් කමෙන්ට් එකක් දායියන්. මොකද O levelද A levelද නැත්තම් වෙන මොකක් හරි වැඩක්ද? ඉතින් අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් එකක් දායියන්. ඉතින් මේ ගේම් ප්ලේ එකේ විශේෂ දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයාලා වැඩිපුර මෙඩි ඉන්හෙලයි අරන් යන්න උණ්ඩ අඩු කරන්න. SMG AR ස්නයිපර් ඇමෝ ඉතින් මේ දේවල් අඩු කරලා ඔයාලා පුළුවන් තරම් මෙඩි ඉන්හෙලයි අරන් යන්න. මොකද එතකොට සර්වයිවල් ටයිම් එක ඔයාලට වැඩි කරගන්න පුළුවන්. හිතන්න ඔයාලා මෙඩි නැතුව හදිසි කෑවොත් හරි ටක් ගාලා මෙඩියක් හරි ගා ගන්න මෙඩි නැති වෙනවා ඊට පස්සේ. ඉතින් උණ්ඩ අරන් මේ පොලේ ගන්න තමයි තියෙන්නේ. හරි ඔයස් ඉතින් ඔන්න টොප් අප් කරගන්න ඕන නැත් මට මැසේජ් කරන්න. ඉතින් ඒ වගේම තමයි මේ ගාණ පට්ට විදියට අඩු කරලා තියෙන්නේ. ඉතින් ඒකින්ද ඔයාලා ඇවිල්ලාම බලන්නකො. ඉතින් ගෲප් එකට සෙට් වෙන්න. ඉතින් මේ වීඩියෝ එකට ලයික් 2500ක් ගියොත් අනේ පැය 24ක් ඇතුළත අනිවාර්යෙන් ඔයාලට ඩයමන්ඩ් 2500ක් දෙනවා කස්ටම් එකක් තියලා. ඉතින් giveaway එකට සෙට් වෙන්නේ මචං මම මේ පෝස්ට් යටින් කමෙන්ට් තෝරලා එහෙම නෙමෙයි දෙන්නේ. ඔයාලටත් ඒක බලා ගන්න පුළුවන් කස්ටම් එක හැදුවා දුන්නා. හරිද? ඉතින් ඒකින්ද ඔයාලා ගෲප් එකට අනිවාර්යෙන් සෙට් වෙන්න. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මතක තියාගන්න පළවෙනි සෝන් එකේ ඇතුළත ඔයාලා ඉක්මනට ලූට් කරා යන්න. මොකද දෙවෙනි සෝන් එකේ ඩැමේජ් වැඩි හින්දා ඉතින් ඔයාලට පේනවා ඉතින් එනිමියුකුත් ඉන්නවා. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා මෙතන. ඉතින් මට ගේමක් ගහගන්න පුළුවන් ඒද කියලා. ඉතින් ඔයාලා පෑන් එකක් හරි මොකක් හරි කඩුවක් හරි අතේ තියයි යන්න. ඉතින් මේ දවස්වල P90 කියන්නේ ඉතින් ආගමක් මචං. හරිද? ඉතින් සුපිරියක්. මොකද P90 වදිනවා හෙඩ් එක යනවා මට විතරක්ද දන්නේ නැහැ. ඉතින් ඔයාලට එහෙමද කියලා පල්ලෙන් කමෙන්ට් එකක්. හරි boys ඉතින් ඔන්න ඊළඟට තියෙන්නේ සතුටුදායක ආරංචියක්. මම හිතනවා ඔයාලටත් ඒක සතුටුදායක ආරංචියක් කියලා. ඉතින් Free Fire content creator කෙනෙක් වශයෙන් සතුටුම ආරංචියක් තමයි V badge එක කියන්නේ. ඉතින් ඔයාලා දන්නවා ඇති ඒක මේ මාසය ඇතුළත එන්න තියෙනවා කියලා. ඉතින් බලමු මට හම්බෙයිද සුද්දාට හම්බෙයිද කියලා. ඉතින් බලමු පල්ලෙන් කමෙන්ට් එකක් දායන්න සුද්දාට V badge හම්බෙයිද නැද්ද. ඉතින් බලමු ඒක හම්බුනොත් එහෙමයි. නැතත් එහෙමයි. ඉතින් කෝක දුන්නත් මචං සතුටින් බාර ගන්නවා. ඉතින් ගැම්මක් තමයි. ඉතින් වීඩියෝ දාන එක නවත්තන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි ප්‍රෝ අයියලා මේකේ ටිපර් වෙලා කමෙන්ට් දාන්න එපා. ඉතින් බොට් එක වගේ ප්ලේ කරන්නේ අරකයි මේකයි කියලා. ඉතින් මේක ගෙනල්ලා තියෙන්නේ අපේ ලෙග් ෆෝන් තියෙන එහෙම නැත්නම් ප්ලේන් බැරි සෙට් එකට. ඉතින් මොකද ඒ කොල්ලෝ ටික බලලා මේකෙන් දෙයක් ඉගෙන ගනි. ඉතින් අර ආතල්ලේගේ ගේම් ප්ලේ එකක් බලන්න සෙට් කැමති කට්ටිය ඉතින් මේක බලන්න ඉතින් ගැම්මක් අල්ල ගන්න පුළුවන්. ඉතින් පළවෙනි සෝන් එකේ ඉතින් ඔයාලා ටක් ගාලා ලූට් කරගන්න. ඉස්සර නම් අපි දෙවෙනි සෝන් එක වෙනකම්ම හිටියා. ඉතින් දැන් නම් එහෙම ඉන්න බෑ. ඉතින් ඒකින්ද ඔයාලා දෙවෙනි සෝන් එකේ එන්න කලින් පුළුවන් තරම් ලූට් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ ලූට් එක දාගෙන මේ පීක් පැත්තට ආවා. ඉතින් යනට පීක් වල නයි යන්න එපා. ඉතින් දන්නවා ඇතිනේ කණ්ඩ වෙනවා ගියොත් අනිවාර්යෙන්ම. ඉතින් මෙතනත් එනිමියෙක් මට සෙට් වුණා. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් වෙන්ඩින් මැෂින් එකේ මම මොන හරි බඩු වගේක් ගන්න ගියා. ඉතින් එතන ඉන්නකොට අර මචං අපිට අර ලූට් සීන් එකෙන් ඉන්නේ ඒකින්ද ඇහුන්නේ නැහැ. ඉතින් කොහොම හරි ගේම ගොඩ දාගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් හෙඩ් එකක් තමයි ගියේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම ස්කෝප් කරා. හරිද? ඒ එනිමියා උඩ පැන්න ගාම ස්කෝප් කරා. ඉතින් ස්කෝප් කරපු ගාම උගේ ඔළුවට තමයි යන්නේ. ඉතින් ඔයාලා දැකලා ඇති UNP ගන්න කට්ටිය එනිමියා උඩ පැන්න ගාම ස්කෝප් කරනවා. ඉතින් ස්කෝප් කරපු ගාම එනිමියාගේ ඔළුවටම තමයි කෙලින්ම යන්නේ. ඉතින් ඔන්න පොලි ට්‍රික් එකක් තමයි කියලා දුන්නේ ඔයාලට. ඉතින් ඒ වගේ තමයි විශේෂ දෙයක් මතක් කරන්න තියෙනවා. ඉතින් ඔයත් YouTube channel එක පටන් ගන්න ආසාවෙන් ඉන්නවනම් මගෙන් ඕනම දෙයක් ඔයාලට දැනගෙන අහගන්න පුළුවන්. ඉතින් මැසේජ් එකක් දාලා ඉතින් කිසිම ඊර්ෂ්‍යාවක් නැහැ. හැබැයි මුලා මතක් කරන්න එපා. ඉතින් ඕන්න ඒකත් කිව්වා මතක් කරා කට්ටියට. ඉතින් මුලා මතක් කරන්න එපා. ඉතින් සාමාන්‍ය මිනිස්සෙක්ගේ උදව්වක් ගත්තොත් ඒක මතක තියාගන්න අන්තිම වෙනකම්ම. එතකොට තමයි මචං උඹටත් හරි ගිහිල්ලා මටත් හරියන්නේ. ඉතින් ඒකින්ද ඒක අමතක කරන්න එපා අපේ සෙට් එක. ඉතින් මම දන්නවා මේ වීඩියෝ එක බලන ගොඩක් අය මාව subscribe කරලා තියෙන්නේ. ඉතින් අලුත් කෙනෙක් ඉන්නවනම් අනිවාර්යයෙන්ම
දැන් නම් මම හිතන්නේ රතු පාට නෙමෙයි තියෙන්නේ subscribe button එක සුදු පාටයි. ඉතින් ඔබලා බලන්න මොන පාටද තියෙන්නේ කියලා. ඒ දන්න දේ දුන්න පාට එන්නත් පුළුවන්. හරිද? අනිවාර්යයෙන්ම ඔබලා බලන්න මචං subscribe button එක වෙන මොකුත් නෙමෙයි. හරි. ඉතින් notification එකත් all දාගන්න. හරිද? ඉස්සරහට 100k ගැහුවට පස්සේ තමයි මම live වෙන්නේ. ඉතින් ඒකට හේතුවක් තියෙනවා. ඉතින් live ගියහම මචං කම්මැලි වෙනවා content create කරන්න. ඉතින් ඒක එක හේතුවක්. ඉතින් අනික තමයි PC එකක් මේ මොහොතේ හදාගන්න බෑ. ඉතින් ඇත්තම කතාව. ඉතින් බැරි කමකුත් නෑ ඒ වුණාට 100k ගැහුවට පස්සෙම මම live වෙනවා අනිවාර්යෙන්ම. ඉතින් මොකද ඒක මගේ ප්‍රතිපත්තියක් මචං. මොකද live ගෙනාවට පස්සේ content create කරන්න time එකක් නැති වෙනවා. එතකොට නිකන් අර කම්මැලි වෙන scene එකක් තියෙනවා. ඉතින් ඒක හින්දා තමයි live ගේන්නේ නැත්තේ. ඉතින් ඔන්න මචං හොඳ ගන්න එකකුත් තිබ්බා. ඒ වුණාට ගත්තේ නෑ මම ඒක. බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ඔයාලා මචං වැඩි ඕපන් එක යන්න එපා. පුළුවන් නම් ගේ ඇතුළකට වෙලාම ඉන්න වැඩිපුරම. මොකද අපිට අපේ ටාගට් එක තියෙන බූජයක් ගහන්න. ඉතින් ඔයාලා මිස් කරගන්න එපා එක මැච් එකක්වත්. හරිද? එක මැච් එකක්වත් මිස් කරගන්න එපා. ඉතින් මෙතන මම මේ ස්කිප් කරේ මොකද දන්නවද? උඩින් නොටිෆිකේෂන් එකක් ආවා. ඉතින් ඒකින්ද ඉතින් පුළුවන් තරම් ලූට් කරගන්න හොඳ ගන්නයක් ගන්න. මේ පුළුවන් නම් චිප් 3 දාලම ගහන්න හැම ගන්නයක්ම අරගෙන. ඉතින් ඔය ගන්න එක ආස ගන්න අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට විශේෂ දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයා මොන හරි ගේම් එක සම්බන්ධ ඒ කියන්නේ කවුරුත් ගෙනල්ලා නැති ට්‍රික් එකක් දන්නවනම් මගේ WhatsApp නම්බරේට මැසේජ් එකක් දාන්න ඒ වීඩියෝ එකක් එක්කම. හරිද? ඉතින් මේ උත්සව වීඩියෝ නෙමෙයි මචං. මම කැමති නැහැ උත්සව වීඩියෝ දාන්න. ඉතින් ඔයා පුළුවන් නම් ඔයාම කරලා ඒ ට්‍රික් එක දාන්න. එහෙම වුණොත් ඔයාව මෙන්ෂන් කරනවා. ඒ කියන්නේ ඔයාගේ නමත් එක්ක මගේ YT එකේ මම දානවා මේ මල්ලි තමයි. එහෙම නැත්නම් මේ අයියා තමයි මේ කෙල්ල තමයි views නේ වීඩියෝ එක ස්පොන්සර් කරේ කියලා. ඒ කියන්නේ මෙයා තමයි. ඉතින් ඔයාලට මොකක් හරි YT එකක් හරි මොකක් හරි තියෙනවා නම් ඒකත් ස්පොන්සර් කරලා දෙනවා. ඉතින් මොකක් හරි ට්‍රික් එකක් දන්නවනම් ඔයාලා අනිවාර්යෙන් මට කියන්න මේක ගෙනවොත් හොඳයි අයියේ කියලා. හැබැයි සාර්ථක ට්‍රික් එකක්. හරිද? නිකන් තේරුමක් නැතිව ගෙනල්ලා වැඩක් නැහැ. ඉතින් අපේ සෙට් එකත් ඒකෙන් දෙයක් ඉගෙන ගන්නවා නම් අනිවාර්යෙන්ම ඒක තමයි වෙන්න ඕනේ. හරි බොයිස් ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේ වීඩියෝ එකට යටින් කමෙන්ට් එකකුයි ලයික් එකකුයි දාන්න. එතකොට අර පරණ සෙට් එකට හරි සුද්ධව අමතක වෙච්ච සෙට් එකට ආයි මතක් වෙනවා. මොකද එයාලට මේ වීඩියෝ එක පෙන්වන්න ගන්නවා. ඉතින් අපි බලමු මේ වීඩියෝ එක ගැම්මක් අල්ලයිද කියලා. ඉතින් ඔයාලා දන්නවා ඉතින් මගේ වැඩිම views කියලා තියෙන්නේ මගේ ගේම් ප්ලේ එකට views 80000ක් ගිහිල්ලා තියෙනවා ඒකට. ඉතින් සාමාන්‍යයෙන් සැලකිය යුතු ගාණක් නෙමෙයි 80000ක් බලනවා කියන්නේ වීඩියෝ එකක්. ඉතින් පට්ට සතුටුයි ඒ ගැන. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝ එක මොකද්ද ගේන්න ඕනේ කියලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. එතකොට මට වීඩියෝ කන්ටෙන්ට් එකකුත් එනවා. මොකද මේ දවස්වල කන්ටෙන්ට් නැහැ. ඇත්තම කතාව කන්ටෙන්ට් අඩුයි. ඉතින් টොප් අප් ගැන ගේන්නේ නැත්තේ টොප් අප් වලට views යනවා අඩුයි. මොකද ඉවෙන්ට් කවර් කරලා මට ඕන නම් වීඩියෝස් ගේන්න පුළුවන්. ඉතින් මොකද මගේ සෙට් එක ට්‍රික් ගැනම තමයි ගොඩක්ම බලන්නේ. ට්‍රික් ගැන ඉතින් දන්නවා ඇති කට්ටියම. ඉතින් views යනවා නැත්තේ නෑ. ඒ වුණාට අර ලොකු views ප්‍රමාණයක් යන්න තියෙන ප්‍රවණතාවය අඩුයි. ඉතින් එහෙම වුණොත් මට වෙන්නේ එක දිගටම টොප් අප් ගැනම වීඩියෝස් ගේන්න. ඉතින් ඊට වැඩිය හොඳයි මේ වගේ ට්‍රික් එකක් ගෙනල්ලා මචං උඹලට ගැම්මක්. මොකද හැමෝටම টොප් අප් කරන්න බෑ ඒකත් කියන්න ඕනේ. මොකද හැමෝටම টොප් අප් කරන්න බැරි සෙට් එකක් ඉන්නවා. ඉතින් ඒකින්ද ඉතින් ෆී බැජ් එක හම්බුනොත් අනිවාර්යයෙන්ම කලවමේ ගේනවා. ඒ කියන්නේ ට්‍රික් උත් ගේනවා, টොප් අප් ඉවෙන්ට් උත් ගේනවා, ඔක්කොම ටික ගේනවා. ඉතින් මම හිතන්නේ මගේ අතින් අර ටික් එකක් ඔන්න වෙලා නිකම්ම ඔටෝ වෝල් වදිනවා. ඉතින් වෝල් එක ටච් කරා විතරයි නිකම්ම වැදුනා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් බලමු අපි කිල් කීයක් දායිද කියලා. ඉතින් මම තව චුට්ටක් ඔයාලත් එක්ක chat එකක් දාලා මම යනවා මචං. උඹලා ගේම් ප්ලේ එක බලාගෙන හිටියනම් හරි. එතකොට ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔන්න එනිමියේ කුඩින් බැස්සා මචං. ඉතින් අර ෂිප් ලයින් එකේ ඇවිල්ලා ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් අන්න එනිමියා හරි ඌවත් කොහොම හරි කිල් එක දාගත්තා. ඌවත් කිල් කරගත්තා. ඉතින් බලමු අපි ගේම් ප්ලේ එක මොකද වෙන්නේ කියලා ඔයාලා අන්තිම වෙනකම් බලන්න. ඉතින් ඔයාලා මේකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් টොප් අප් කරගන්න ඕනයි මට මැසේජ් එකක් දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ සෙට් එකමු. හැමෝටම ආදරෙයි. බයි බයි.